අයිබෝන් කියලා පිළිගන්නවා වෙනද වගේම කාර්මික ශිල්පීන් සියලු දෙනා. ඉතින් අද අරගෙන ආපු වීඩියෝ එක තමයි රයිස් කුකර් එකක දෝෂ හඳුනා ගැනීම නැත්නම් ඒ කියන්නේ රයිස් කුකර් එකක් අලුත් අඩියා කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔබ මගේ වීඩියෝස් නරඹලා තියෙනවා නම් ඔබ දන්නවා රයිස් කුකර් පිළිබඳව ඒ කියන්නේ රයිස් කුකර් අලුත් අඩියා පිළිබඳ පළවෙනි වීඩියෝ එක මම ඉදිරිපත් කරලා ඉවරයි. ඉතින් ඒ වීඩියෝ එකෙන් ඔබට කියලා දෙනවා රයිස් කුකර් එකේ එන්න පුළුවන් දෝෂ සාමාන්‍යයෙන් ඒ කියන්නේ ඉලෙක්ට්‍රිකල් දෝෂ මොනවද අලුත් අඩියා කරගන්නේ කොහොමද පළවෙනි වීඩියෝ එකෙන් ඔබට එමගින් දැනුමක් ලැබෙන්නේ නැති. ඉතින් ඒ කියන්නේ ෆියුස් එකක් කොහොමද පරීක්ෂා කරගන්නේ ෆියුස් එකක් පිලිස්සුනා මොනවද රයිස් කුකර් එක දැක ගන්න පුළුවන් දෝෂ එලිමන්ට් එක කොහොමද පරීක්ෂා කරගන්නේ වය සර්කිට් එක කියන්නේ වයරින් ඩයග්‍රෑම් එක කොහොමද ඒ සියලුම දෝෂ හඳුනාගන්නේ කොහොමද කියලා පළවෙනි වීඩියෝ එකෙන් ඔබට මම කියලා දුන්නා. ඉතින් මේ වීඩියෝ එක නරඹන්න කලින් පළවෙනි වීඩියෝ එක නරඹලා මේ වීඩියෝ එක නරඹන්න. ඉතින් මෙම වීඩියෝ එකෙන් ඔබලට කියලා දෙනවා ඔබේ නිවසේ රයිස් කුකර් එකේ එන්න පුළුවන් ප්‍රධානම දෝෂයක්. දෝෂ දෙක තුනක්. ඒ තමයි ඔබ බත පිසින්න ආරම්භ වූ අවස්ථාවේදීම රයිස් කුකර් එක ඕෆ් තත්ත්වයට පත් වෙනවා නම් සහ බත රොස් වෙනවා නම් කියන අපි කියනවා බත රොස් වෙනවා කියලා. ඉතින් මේ වගේ දෝෂවලට මොනවද කරන්න පුළුවන් පිළියම්? ඇත්ත වශයෙන්ම මේ විදුලි පත්තේදී ඇතිවන දෝෂයක් නෙමෙයි මම අද මේ කතා කරන්න හදන්නේ. ඔබටම නිවසේදී අලුත් අඩියා කරගන්න පුළුවන් දෝෂයක්. මේට රුපියල් 200ක් 150ක් 250ක් වගේ සුළු මුදලකට මේ අලුත් අඩියා කරගන්න ඔබට පුළුවන්. සරල දැනුමක් මේ සඳහා හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ වීඩියෝ එක අවසානයේ තෙක් නරඹන්න ඔබට හොඳ දැනුමක් මේ වීඩියෝ එක මගින් ලබා ගන්න පුළුවන්. මතක තියාගන්න රයිස් කුකර් එක බත පිසෙන්නේ නැතුව ඉක්මනට ඕෆ් වෙනවා නම් සහ බත රොස් වෙනවා නම් අපි මොකක්ද කරන්න ඕනේ මොනවද අලුත් වැඩියා කරන්න ඕනේ රයිස් කුකර් එකේ කියලා මේ වීඩියෝ එකෙන් ඔබට කියලා දෙනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මතක තියාගන්න මගේ channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. හරි අපි යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ කියන්නේ ඔබගේ රයිස් කුකර් එක ට පවර් එනවනම් ඒ කියන්නේ රයිස් කුකර් එක වෙනද වගේම ෆන්ක්ෂන් වෙනවා නම් ඒ කියන්නේ වර්ම් එකට දැම්මහම බල්බ් එකපත් වෙනවා නම් ඒ කියන්නේ කුක් වැටුනහම රතු පාට බල්බ් එකපත් වෙනවා නම් මේ ඉලෙක්ට්‍රිකල් ෆෝල්ට් එකක් නැත්නම් පළවෙනි වීඩියෝ එක බලන්න. පළවෙනි වීඩියෝ එක පිළිබඳ ඔබ අවබෝධයක් තියෙනවා ඔබට නිගමනය කරන්න පුළුවන් ඉලෙක්ට්‍රිකල් දෝෂයක් මෙහි නැහැ කියලා. ඉතින් බත ටික වෙලා කරත් වෙලා බත පැසෙන්න කලින් බත ඕෆ් වෙනවා නම් තමයි මේ මම කියලා දෙන එක සාර්ථක විදියට ඔබට අත්හදා බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔබ දන්නවා බත අදාළ බඳුනට දාලා තමයි මෙම රයිස් කුකර් එකට ස්ථානගත කරන්නේ. රයිස් කුකර් එකට ස්ථානගත කරාම මේ මැද තියෙන බෙලෝ එක නැත්තම් මැග්නටික් ස්විච් එක පල්ලෙහාට ප්‍රෙස් වීමක් වෙලා තමයි රයිස් කුකර් එක අපි ස්විච් එක පල්ලෙහාට දැම්මහම රයිස් කුකර් එකට ඒ කියන්නේ හීටර් එකට සප්ලයි ගමන් කිරීම පටන් ගන්න. මෙන්න මේ බෙලෝ එක ප්‍රෙස් වුණාම ප්‍රෙස් වෙලා අපි ස්විච් එක පල්ලෙහාට දැම්මහම තමයි හීටර් එකට සප්ලයි ගමන් කරන්නේ. ඉතින් මෙන්න මේ මැද තියෙන ස්විච් එක මගින් වෙන කාර්යය තමයි අවශ්‍ය බත පැසීමට අවශ්‍ය සෙල්සියස් ප්‍රමාණයට ආවට පස්සේ එයා ෂණිකව එයා විසින්ම සප්ලයි ඒ කියන්නේ හීටරයට යන සප්ලයි එක විසන්ධි කිරීමක් සිදු වෙනවා. ඒ කියන්නේ ස්විච් එක පහත වැටීමක් සිදු වෙනවා. මෙන්න මේ ලීවර් එක අපි ස්විච් එක පල්ලෙහාට දැම්මම මෙන්න මේ ලීවර් එක මැදට ප්‍රෙස් වෙලා තමයි සප්ලයි එක ගමන් කිරීමට සලස්වන්නේ. මෙන්න මේ මම ඔබට දිස් වෙන මේ අලුත් මැග්නටික් ස්විච් එකක් මෙය ඔබට හાર્ඩ්වෙයාර් වල නැත්නම් විදුලි බඩු රිපෙයාර් කරන ෂොප් වලින් ගන්න පුළුවන්. මේ රුපියල් 175 ඉඳලා 250 වෙනකන් තියෙනවා. ඔබට කැමති මුදලක මැග්නටික් ස්විච් එකක් ඔබට ලබා ගන්න පුළුවන්. මේ කාර්යය තමයි අවශ්‍ය සෙල්සියස් ප්‍රමාණයට ආවම අවශ්‍ය කුක් වෙන සෙල්සියස් ප්‍රමාණයට ආවම මෙයා එලින්ම පල්ලෙහාට වැටිලා හීටර් එකට තියෙන සප්ලයි එක විසන්ධි කරනවා. ඉතින් අපි බලමු මෙය කොහොමද රීප්ලේස් කරගන්නේ නැත්නම් මේ
මෙය ස්ථානගත කරගන්නේ කොහොමද හරියටම කියලා. ඉතින් මතක තියාගන්න මෙයට විදුලි සැපයීමක් ලබා දෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඔබට හොඳට බලා ගන්න මේ රීප්ලේස් කරන විදිහ. ඉතින් මේ සඳහා ෆ්ලැට් එකක් අඬුවක් උල් අඬුවක් වගේ දෙයක් භාවිතා කරන්න ඔබගේ සේෆ්ටියට මතක තියාගන්න රයිස් කුකර් එක ප්ලග් එකෙන් ක්‍රියාවිරහිත කරලා තමයි මේ සියලුම අලුත් වැඩියා කටයුතු ඔබ සිදු කරන්න ඕනේ. මෙන්න මේ විදිහට උල් අඬුවක් භාවිතා කරලා මෙතන තියෙන ලොක් එක අපි පන්න ගන්න ඕනේ. ලොක් එක ඉවත් කරගත්තට පස්සේ ඔබට පුළුවන් පරණ එක ගලවලා අලුත් එක එයට රීප්ලේස් කරගන්න. ඉතින් මතක තියාගන්න මෙහි ඇති අනෙක් දෝෂ ඉදිරියට මම වීඩියෝ මාලාවක් මගින් අරගෙන එනවා. ක්‍රමක්‍රමයෙන් ඔබට එන්න පුළුවන් පැන නගින ප්‍රධාන ගැටලු තමයි මම මේ වීඩියෝ මගින් ඉදිරිපත් කරන්නේ. පළවෙනි වීඩියෝ එක ඔබ නරඹුවා නම් ඔබට විශාල වශයෙන් ඔබට දැනුමක් ලබා ගන්න පුළුවන්. රයිස් කුකර් එක අලුත් වැඩියා කරගන්නේ කොහොමද, අලුත් වැඩියා කරගන්න ඕන මොනවද ක්‍රම උපායන් මොනවද කියලා. ඉතින් මෙහි වය ගැලවිලා තිබුණොත්, වය පිච්චලා තිබුණොත් ඔය ඔබට එය පරීක්ෂා කරගන්නත් ක්‍රම මම එම වීඩියෝ එකෙන් හඳුන්වලා දුන්නා. මම පල්ලෙහාන් එම වීඩියෝ එකේ link එක description එකේ මම දාන්නම්. ඔබට එයත් ගිහලා නරඹන්න පුළුවන්. මතක තියාගන්න මේ නරඹීමට පෙර ඔබ එම වීඩියෝ එක නරඹලා මේ පසුව නරඹනවා නම් තමයි වඩාත් හොඳ. මෙන්න මේ ආකාරයට තමයි උල්ලංඩුවක් භාවිතා කරලා බෙලෝ එක නැත්තම් මැග්නටික් ස්විච් එක තද කිරීමකට ලක් කරලා තමයි තියෙන්නේ. නිකන් ලොක් කරලා තමයි තියෙන්නේ. අපි එම ලොක් වලින් නිදහස් කරගෙන ක්‍රමක්‍රමයෙන් හිමීට අපි මේ ඉවතට ගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට ඔබට රයිස් කුකර් එකෙන් නැත්නම් එලිමන්ට් එකෙන් මේ ඉවතට ගන්න පුළුවන්. ඔබට පේනවා දැන් මම පෙන්නන්නම් එම බෙලෝ එක නම් මැග්නටික් ස්විච් එක මලකඩ කාලා, ඉගෙන මලකඩ තත්ත්වයේ තමයි තියෙන්නේ. හරියට ෆන්ක්ෂන් වෙන්න. ඒ කියන්නේ මේ ඇතුලේ වායුවක් තියෙන්නේ. වායුව ප්‍රසාරණය වෙනකොට අතැරීමක් සහ සිසිලීමට ලක් වෙනකොට හැකිලීමක් තමයි මෙහිදී සිදුවන්නේ. ඉතින් අවශ්‍ය සෙල්සියස් ප්‍රමාණයට ආවට පස්සේ මේ කට් ඔෆ් වෙන්න තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. මේ විදිහට ඔබට අලුත් මැග්නටික් ස්විච් රීප්ලේස් කරගන්න මෙන්න මේ විදිහට ඔබට පුළුවන්. ඔබට කඩේට ගිහිල්ලා ඔබ ඉල්ලන්න ඕනේ රයිස් කුකර් එකකට මැග්නටික් ස්විච් එකක් දෙන්න කියලා. නැත්නම් බෙලෝ එකක් නැත්නම් තර්මෝස්ටැටික් මැග්නටික් ස්විච් එකක් දෙන්න කියලා තමයි ඔබ හાર્ඩ්වෙයාර් එකට හෝ කඩේට ගිහිල්ලා ඉල්ලන්න ඕනේ. ඉතින් ඔබට මෙන්න මේ ආකාරයට කලින් තිබුණ විදිහටම ඔබ මේ සවි කරගන්න ඕනේ. මතක තියාගන්න රයිස් කුකර් එකක කිසියම් දෙයක් ඔබ අලුත් වැඩිය කරනවා නම් කලින් තිබ්බ විදිහටම, ඒ කියන්නේ ප්‍රථමව කවුරු හරි ශිල්පියෙක් අලුත් වැඩියා කළා නැත්නම් ඔබ ප්‍රථම වතාවට නම් රයිස් කුකර් අලුත් වැඩියා කරගන්නේ එලෙසම තියෙන ෆන්ක්ෂන් හොඳට තේරුම් ගන්න. එහි උපකරණ පිළිබඳ හොඳ දැනුමක් ලබාගෙන ඔබ මෙය සිදු කරන්න පටන් ගන්න. මොකද විදුලිය සම්බන්ධ ක්‍රියාකාරකම් වලදී ඔබ පළමුව ආරක්ෂාව කියන එක සැලකිල්ලට ගත යුතු වෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට සීරු මාරුවෙන් ඉගෙන ක්‍රමක්‍රමයෙන් ඔබට මෙය සවි කරගන්න පුළුවන්. පෙර තිබුණ විදිහටම දෙපැත්තේ ලොක් දෙකක් තියෙනවා. ඒ දෙක රයිස් කුකර් එක පිටුපස කොටසට තද කිරීමකට ලක් කරලා එලිමන්ට් එකට සපෝට් එකක් විදිහට ලබා දෙන්න පුළුවන්. මෙන්න මේ කෑලි දෙක මේ ඔබට පේනවා. මේ කෑලි දෙක තමයි එලිමන්ට් එකට හිර කරන්න ඕනේ. එතකොට රයිස් කුකර් එකේ බෙලෝ එක මේ තර්මෝස්ටැටික් ස්විච් එක සෙලවීමකට ලක් වෙන්නේ නැහැ. හොඳට තද වෙලා සම්බන්ධ වෙනවා. ඉතින් මෙන්න මේ දෙපැත්තේ තියෙන තහඩු කැබලි දෙක හොඳට ස්පර්ශ වෙන විදිහට, හොඳට තද වෙන විදිහට උල්ලංඩුවකින් හෝ ෆ්ලැට් එකකින් මැග්නටික් ස්විච් එක ඇතුළත paludu වෙන්නේ නැති විදිහට ඔබ සවි කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට ටෙස්ට් එකක් හරි නැත්නම් උල්ලංඩුවක් භාවිතා කරලා ඔබට පුළුවන් හරියටම මෙයා සිදු කරගන්න. මතක තියාගන්න විදුලි උපකරණ, ඒ වගේම ශීතකරණ හා වායු සමීකරණ, විදුලි කාර්මික ශිල්පය, ජනල කාර්මික ශිල්පය පිළිබඳ සියලුම වීඩියෝස් මම මේ channel එකේ මම ඉදිරිපත් කරනවා. ඔබට මල්ටි ටැලන්ට් ටෙක්නීෂියන් කෙනෙක් වෙන්න අවශ්‍ය කරන බොහෝ වීඩියෝස් මම ඉදිරිපත් කළා තියෙනවා. මේ වීඩියෝස් නරඹන්න කියලා මම ඔබගෙන් ඉල්ලනවා. හරි, මෙන්න මේ ආකාරයට තමයි ඔබට දිස්වන්නේ සාර්ථක ලෙස දෙපැත්තේ තියෙන තහඩු කැබලි දෙක එලිමන්ට් එකට ටයිට් කරාම මෙන්න මේ ආකාරයට මැග්නටික් ස්විච් එක සෙලවීමකට ලක් වෙන්නේ නැහැ. මැද තියෙන ස්පින් එක ටෙන්ෂන් කරාම, ප්‍රෙස් කරාම ඔබට එය බලා ගන්න පුළුවන්. ඉතින් මෙමගින් වෙන්නේ ඇත්තටම බත දෙන්න
සෙල්සියස් ප්‍රමාණය හරියටම තීරණය කරන්නේ මෙන්න මේ බෙලෝ එකෙන් තමයි. ඉතින් ඔබට විදුලි පද්ධතියේ දෝෂයක් තියෙනවා නම් ඒ හොඳට මත්තදා බලන්න එහි වයර් උණු වෙලා තියෙනවද? ඒ වගේම ෆියුස් එක දෝෂ සහිතද? ඉතින් ඔබ දන්නා ෆියුස් එක අපි රීප්ලේස් කරන්න ඕනේ එම සෙල්සියස් පරණ ෆියුස් එකේ සෙල්සියස් ප්‍රමාණයටම හරියන සෙල්සියස් ප්‍රමාණයේ ෆියුස් එකක් තමයි ඔබ මෙහිදී රීප්ලේස් කරගන්න ඕනේ. හරි අපි දැන් මෙය රීප්ලේස් කරගෙන ඉවරයි. ඉතින් ඔබට මෙන්න මේ ආකාරයට පිහන තිබුණ ආකාරයට සවි කරලා ඔබට මෙය නැවත බත පිසීමට පරීක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි රයිස් කුකර් එකක බත ඉදෙන්න කලින් ඕෆ් වෙනවා නම් සහ බත රොස් වෙනවා නම් මෙන්න මේ ආකාරයට මැග්නටික් ස්විච් එක මාරු කරාම ඔබට බලා ගන්න පුළුවන් හරියටම මොකක්ද දෝෂය කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔබට වටිනවා කියලා හිතනවා නම් channel එක subscribe කරන්න, ඊළඟට බලන share කරන්න. ඉදිරියේදී මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.